ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි night time data වලින් මොකක් හරි download කරන්න ගියාම රෑ 12 වෙනකන් ඇහැරලා ඉන්න ඕනේ. උදේ 8ට ඒක හරියට off කරගන්න ඕනේ. මේකට solution එකක් විදිහට අපිට මෙන්න මෙහෙම කරන්න පුළුවන්. මුලින්ම ආතන connect automatically කියන ටික් එක දාන්න ඕනේ. ගොඩක් වෙලාවට දානවනේ ඒක. හරි. එහෙම දාලා මොකද කරන්න ඕනේ? ඔයාලා command prompt එක open කරගන්න මෙන්න මෙහෙම run as administrator විදියට. කියන්නේ ඒකේ full privilege අරගෙන command prompt එක open කරගන්න. ඊට පස්සේ type කරන්න netsh interface show interface. මේ දේවල් ගැන එහෙම නැත්නම් මේ netsh මේ commands ගැන වැඩිපුර ඉගෙන ගන්න ඕන නම් ඔයාලා මට message එකක් දාන්න. මොකද වීඩියෝ එක දිග වෙන නිසා මම කරන්න ඕන ටික විතරක් ඉක්මනට කරගෙන යනවා. මේවා explain කරගන්න ඕන නම් මට message එකක් දාන්න. මේවා ඉගෙන ගන්න මේ වගේ වෙන්නේ මොනවද කියලා ඉගෙන ගන්න ඕන message එකක් දාන්න. හරි. මේක type කරලා මේ command එක type කරලා enter කරාට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ Wi-Fi එකේ නම, ඔයාගේ Wi-Fi interface එකේ නම. දැන් මගේ නම් Wi-Fi කියලාමයි තියෙන්නේ. හරි. ඔයා මේක මතක තියාගන්න ඕන. ඊට පස්සේ මොකද කරන්නේ? notepad එක open කරගන්න. notepad එක එකපාරක් open කරගන්න. open කරලා මෙන්න මේ command එක type කරන්න. ඔයාලට මෙන්න මෙතන interface කියන තැන ඔයාගේ Wi-Fi එකේ නම දෙන්න ඕන. දීලා පුතා මේක save as කරන්න. save as එක දීලා save as කරන්න. මෙතන type එක all file දීලා ඔයා කොහොමද මේක save කරන්න ඕනේ? Wi-Fi off කියලා save කරන්න. Wi-Fi එක අපි disable කරන්න යන්නේ. Wi-Fi එක off කියලා save කරන්න. file extension එක දෙන්න ඕනේ cmd කියලා. .cmd කියලා අන්තිමට දෙන්න. දීලා save කරන්න. හරි. ඊට පස්සේ again ගන්න notepad එක ආපහු සැරයක් ගන්න. අර command එකම type කරලා enable කියලා දෙන්න. මේක තියෙන්නේ Wi-Fi interface එක enable කර. කලින් වගේම enable කියලා දීලා save as ගිහින් save කරන්න මේක Wi-Fi on කියලා. අන්තිමට .cmd එහෙම නැත්නම් file extension එක command දෙන්න. cmd දෙන්න. දීලා save. හරි. ඔන්න අපිට ඕන කරන file දෙක හදාගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? ඔයා ගන්න task schedule එක. task schedule එක අරගෙන මෙතනින් දෙන්න create task. ඉස්සෙල්ලාම හදමු අපි Wi-Fi එක on වෙන්න. Wi-Fi on. මෙතන ටික් එක දාන්න අනිවාර්යෙන් run with highest privileges කියන එක. එහෙම නැත්නම් Wi-Fi එක on වෙන්නේ නැහැ. triggers වලට යන්න. ගිහින් new කියන එකට දීලා ඔයාලට පුළුවන් on වෙන්න ඕනේ time එක හදාගන්න. මට daily නේ ඕනේ හැමදාම මේ විදිහට on වෙන්න ඕනේ. අපි දෙමු මෙතන time එක 12:00:00. උදේ 12ට on වෙන්න ඕන. දීලා okay දෙන්න. action එකට ගිහින් උදේ 12ට on වෙන්න ඕනේ program එක. එහෙම නැත්නම් script එක තෝරගන්න ඕනේ. මට on වෙන්න ඕනේ Wi-Fi on කියන command එක තෝරලා okay දෙන්න. ඊට පස්සේ conditions වලට ගිහින් මට මුකුත් කරන්න දෙයක් නැහැ settings වල එහෙම. දීලා okay දෙන්න. ඔන්න දැන් අපි Wi-Fi එක on වෙන එක automatically වෙන්න හදාගත්තා. ඒක automatically 8 වෙද්දි off වෙන්න නම් මොකද කරන්න ඕනේ? again create task යන්න. Wi-Fi off. run with highest privileges දෙන්න. triggers එකට ගිහින් කලින් වගේම අපි උදේ 8 set කරමු daily. 08 00 උදේ 8 වෙද්දි මේක off වෙන්න ඕන. ඒ කියන්නේ Wi-Fi එක disable වෙන්නයි ඕන. okay දීලා මට පුළුවන් මෙතන action වලට ගිහින් අර Wi-Fi එක disable කරන Wi-Fi එක off කරන command file එක තෝරන්න පුළුවන්. දීලා okay දෙන්න. මෙතනත් okay. ඔන්න දැන් හරි. රෑ 12 වෙද්දි Wi-Fi එක enable වෙලා Wi-Fi එක on වෙනවා. උදේ 8 වෙද්දි off වෙනවා. ඔයාට පුළුවන් මේ දෙක හරියට run වුණොත් එහෙම උදේ 12 වෙද්දි ඔයා මොකක් හරි download කරලා දාලා තිබ්බොත් හරියටම 12 වෙද්දි Wi-Fi එක on වෙලා download වෙයි. උදේ 8 වෙද්දි ඒක Wi-Fi එක off වෙයි. ඊට පස්සේ අපි හිතමු දැන් Wi-Fi එක off වුණොත් එහම ආයෙ කොහොමද on කරගන්නේ? වාගේ දැන් උදේ 8 වෙද්දි Wi-Fi එක off වෙනවානේ. ඒක ඔයාට on කරගන්න පුළුවන් මේ on කියන command එක run as administrator දෙන්න. නිදාගන්න යන්න කලින් Wi-Fi එක off කරලා යන්න ඕනේ. Wi-Fi එක off කරන්න මේ command එක run as administrator දෙන්න. එතකොට Wi-Fi එක off වෙයි.
උදේ ආපහු ඒක on කරගන්න. මේක run as administrator දෙන්න. එතකොට Wi-Fi එක on. මේ විදිහට අපිට ඔයාට ඕන නම් BitTorrent application එකක් on කරගන්න හදාගන්න පුළුවන්. හරියටම 12ට ඒ වගේ මේක හරියටම උදේ 8 වෙද්දි off වෙන්න හදන්න පුළුවන්. මේ වගේ ඕන එකකට අපිට command file එකක් හදලා මේ විදිහටම කරන්න පුළුවන්.